Welcome to Apple channel. Account suspensions. SuperDS has a solution. Account suspension වෙන ගොඩක් තියෙනවා. ඉතින් මේ SuperDS එකේ තියෙන දෙයක් තමයි මම ඒගොල්ලන්ගේ කරපු first video එකෙත් ඒගොල්ලන් ගැන මේ ප්‍රවර්ධනය කරපු video එකෙත් කිව්වා මෙහෙම දෙයක් තියෙනවා කියලා. ඉතින් තව දුරටත් මේක කතා කරනවා නම් ඔයාට පුළුවන් මේක solution එකක් විදිහට තියාගන්න. ඒ කියන්නේ main reasons for account suspension. අපේ account suspension වල main reasons තියෙනවානේ. අපි dropshipper කෙනෙක් විදිහට අපි ගාව items නැහැ. items නැති නිසා අපිට පෙන්න ගන්න බැරි වුණාම මේක suspend වෙනවා. right? මේක එතකොට SuperDS ගැන කියනවා අමතරව ඊට අමතරව මේ දේම අපිට පුළුවන් අපේ අලිසෙලා කෙනෙක්ගෙන් උනත් හොයාගන්න. අලිසෙලා කෙනෙක්ගෙන් උනත් ගන්න පුළුවන්. ඒකයි අමතක කරන්න එපා. මොකද අපිට දැන් මෙතන අවශ්‍ය වෙන්නේ මම කාරණේ කියන්න මේකෙදි අපිට අවශ්‍ය වෙන්නේ in prior. ඒ කියන්නේ අපි මේක eBay එකට list කරන්න කලින් අපි ගාව item තියෙන්න ඕනේ. eBay එක කියන්නේ එහෙමයි. ඔයාගාව item එක තියෙන්න ඕන මිලදී අරගෙන. ඒක ඔයාගේ seller කොහේ ලෝකේ කොහේ තිරියත් කමන්නේ ඔයා වෙන තැනක හිටියත් කමන්නේ. ඔයාගාවේ item ඔයාගාව තියෙනවා කියලා එක ඔප්පු කරන්න ඕන. ඒ ඔප්පු කරන්න අපි මොනවද එතකොට එවන invoice තමයි ඉල්ලන්නේ. right? එතකොට මේගොල්ලෝ ගාව දැන් මේ SuperDS ගාව ඉන්නවා wholesale suppliers ලා. wholesale suppliers ලා ඉන්න ඕන තරම් ඊට මොකද authorization එක දීලා තියෙනවා. එක්ක ඉල්ල ගන්න පුළුවන්. එතකොට තවත් යම් කෙනෙක් හිතනවා ඇති ඊපල් channel එක පටන් ගන්න ගොඩක් කල් වෙනවා නේද මේ අවුරුද්දකට ඒ කාලේ තුන්වෙනි හරි හතරවෙනි වීඩියෝ එක හරි තමයි අලිසෙල්ලා කෙනෙක්ව අල්ලගන්නේ කොහොමද ඉතින් ඒ process තමයි මේ ඇවිල්ලා තියෙන්නේ right එතකොට හිතන්න කොච්චර practically විදියට යථාර්ථ විදියට නේද ඒ විදියට අපි කියමුකෝ වචන මට එන්නේ නැහැ ඉතින් ඒ යථාර්ථයක් විදියටම ඒ විදියට කරලා තියෙනවා ඒව තමයි මේ එකතු වෙලා එන්නේ මේ විදිහට කියලා. ඉතින් wholesale suppliers ලා ඔයාට හොයාගන්න වෙරිමි ගොඩක් ලේසි. ඉතින් අමාරු කෙනෙක්ට මේ SuperDS එක ඇතුලෙන් ඕන තරම් wholesalers ලා හොයාගන්න පුළුවන්. මොකද retail sellers ලාත් එක්ක ඒගොල්ලෝ ගනුදෙනු කරන්නේ නැහැ. ඉතින් ඔයාට බොහොම safely එතන දේ කරන්න පුළුවන්. ඒක මම කතා කරලා මේ explain කරා ඒ SuperDS එකේ owner CEO. ඉතින් ඒ explain කරපු එකෙන් තමයි මම මේක කරේ. නැත්තම් හානිදායක දෙයක් නන් නෙමෙයි. ඉතින් ඒක ගන්න නොකරන කාරණේ උගලට අයිති කාරණයක්. ඉතින් එතනදී ඒ wholesale suppliers තමයි ඉන්නේ. ඉතින් මෙතනදී ඔයාට මොන විදිහක හරි MZ011 එතකොට අපිට ගොඩක් වෙන්නේ ඒක නැත්නම් dropshipping policy එක violate කරා කියලා restrict වුණොත් ඔයාට අවශ්‍ය කරන documents ටික මේගොල්ලන්ගෙන් ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඒ ගැන නම් බය වෙන්න කිසිම දෙයක් නැහැ. ඔයාට ඉල්ලන්න විතරයි තියෙන්නේ ඒගොල්ලන්ගෙන් කොල එක කරනවා. ඉතින් ඒක තමයි ඒකේ හොඳ ප්ලස් පොයින්ට් එකක්. ඒක අර වීරු ගැන කිව්වා වගේම ආයිම මතක් කරන්නේ ඒකයි. ඔය දේවල් මම වේලාසනෙම කියලා දීලා තියෙනවා මේ දේ කරන්න කියලා. එතකොට කාලයක් එක්ක කරොත් අපිට ඒ wholesale suppliers ලා හොයාගන්න එක අපහසුතාවයක් නැහැ. ඒකට කාලයක් යනවා. අන්න ඒක. එතකොට දැන් මම අවුරුදු දෙකකට කලින් කරලා තියෙන වීඩියෝ එක ෆලෝ කරපු කට්ටිය ඉන්නවනේ. ඒගොල්ලෝ ගාව already මේක මේ ආහන පරක්කුවෙන් දෙන්න suppliers ලා ඇති. ඒ කියන්නේ අර relationship build කරගෙන. right. ඒතර පටන් ගන්න කෙනෙක් කරගෙන යනවනේ. ඒගොල්ලන්ට ඒ කාලයක් යනකම් relationship build කරගන්න බෑ නම් මේකෙන් opportunity එකක් ගන්න පුළුවන්. ඉතින් ඒක හිතලා බලන්න කොහොමද කියලා. ඉතින් අර MC011 කියන අපි ඒකනේ main fault එක mainly අපිට තියෙන blockage එක hurdle එකක් විදිහට දකින්නේ. හරි. ඒකට උත්තරයක් විදිහට මෙතනින් ගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ wholesale suppliers list එකක් තමයි ඉන්නේ. වෙන කිසිම මේ retailers ලට ඒගොල්ලෝ දෙන්නේ නැහැ. මේ ඒගොල්ලන්ගේ ඇතුලේ මේ SuperDS එක ඇතුළට එන්න. ඒකට authorizations කියන දේ ඒගොල්ලන්ගෙන් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. අපිට authorization ඕන විදිහකට අලිසෙලෙස්ෙන් ගන්න පුළුවන් වගේ. You are always in the safe side as a dropshipper. Why මේ විදිහට කරනවා නම් either SuperDS either you are තනි individual කෙනෙක් විදිහට කරනවා නම් අර කලින් in prior ඔයා මේක අරගෙන තියෙනවා කියලා එක ඔප්පු කළගත හැකි නම් dropshipper කෙනෙක් විදිහට ඔයා policy එකට අනුගතව තමයි කරන්නේ. හැබැයි බහුතරය මමත් ඇතුළු අපි කරන්නේ ගත්ත දැම්ම ඒ වගේනේ කරන්නේ. right. එතකොට අර වගේ අවස්ථාවක් ආවොත් තමයි මෙන්න මේ වගේ දේවල් වල ප්‍රයෝජනය අපිට තේරෙන්න ගන්නේ අපිට කොච්චර වටිනවද කියලා තේරෙන්න යන්නේ. ඉතින් ඒකදී දැන් මේවා ඩොකියුමන්ට්ස් හදන්න ඕනේ මේවා හදන්න ඒවා හදන්න ඕනේ කියලා ගොඩක් තියෙනවානේ. ඉතින් මේ කාරණේදී SuperDS එක ඇතුළෙන්ම පුළුවන් වෙයි මේක මේ ගන්න. එතකොට අර පොලිසි එක ගැන ඔලුවට යන්න අවශ්‍ය නම් අලුත් කෙනෙක්ට කියන්න තියෙන්නේ ඔයාට dropshipping කරන්න පුළුවන් eBay එක ඇතුලේ. ඔයා in prior ඒකේ lot එකක් අරගෙන තියෙන්න ඕන. ඒක ඔයාට eBay එක ඇහුවොත් ඔප්පු කරගන්න හැකියාව තියෙන්න ඕන. එතකොට
පළවෙනි listing එකේම list කරන්න යද්දී ඔයාගේ එක verify කරන්න ආවොත් ඔයාට බොහොම ලේසියෙන් මේගොල්ලන්ගෙන් ඉල්ල ගන්න පුළුවන් මෙන්න තියෙනවා මගේ list එක කියලා. එතකොට එතනින් එහාට verification එක approve වෙයි. එතනින් එහාට ප්‍රශ්නයක් වෙන එකක් නැහැ. හැබැයි දැන් peony එකත් එක්ක යන නිසා ඒ තියෙන suspension කියන එක ටිකක් ගොඩාක් අඩුයි, බොහොම දුරට අඩුයි. පොඩි percentage එකක් නැතුව නෙමෙයි. ඉතින් ඒක ගොඩාක් දුරට ඔයාට සමතයකට කරගන්න පුළුවන් මෙන්න මේ process එකත් එක්ක. ඉතින් මේක ගත්තේ නැතත් ඔලුවට දාගන්න මට ඒක අවශ්‍ය වෙන්නේ. මේක ප්‍රපාදනය කරත් කෙසේ කරත් අපි දැනගන්න ඕන කොහොමද මේක අපේ පැත්තට වාසි විදිහට හදාගන්නේ කියලා. එතකොට ඔයා අලුතෙන් කරන කෙනෙක් නම් හැම වෙලෙම හිතාගන්න පටන් ගන්න කලින් ඔයා ගාව goods තියෙනවා, stock එකක් තියෙනවා කියන කාරණේ ඔළුවේ තියාගන්න. අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. එතකොට account එක verify කරන්න කියලා restrict කරොත් ඔයාට කතා කරනවා. මේකේ ගොඩාක් තියෙනවා ඒ සම්බන්ධ videos account suspension කියන playlist එකේ. ඒකත් බලන්න. ඒතර කතා කරලා ඔයාට ගියොත් ඔයාට කියන්න තියෙන්නේ right in prior මං ගාව තියෙනවා. right. එහෙනම් අපිට දෙන්න invoices මේව ගත්ත. මෙන්න invoices ready කරගෙන ඉන්න. right. ඒක වාගේ අලිය කියන සප්ලගෙන් ගන්න පුළුවන් නැත්තම් ඉන්න මේ ලංකාවේ ඉන්න කෙනෙක්ගෙන් ගන්න පුළුවන්. ඒ ඔක්කොම ටික අරගෙන පෙන්වන්න පුළුවන්. එතකොට ඔයා මතක තියාගන්න තව පොඩි කාරණයක්. ඔයා items 10ක් තියෙන කෙනෙක් නම්, ඒ කියන්නේ listing 10ක capability තියෙන කෙනෙක් නම් පෙන්වන්න යන්න එපා item 200ක් 300ක් අරගෙන තියෙන stock එකක් තියෙනවා කියලා. ඔයා පෙන්නනවා item 20ක තියෙක stock එකක්. right. මොකද මේ එච්චර ලොකු මේ කරනවා ඉන්ඩිවිජුවල් කෙනෙක් විදිහට එච්චර තියනවද කියලා ප්‍රැක්ටිකලි පොඩ්ඩක් හිතන්න. right. ඒක item වෙනස්. අපි තුන් key tag නම් 100ක් තිබ්බට ප්‍රශ්නයක් නැහැ. හැබැයි වෙන item එකක් දානවනේ ඒක හිතන්න. මොකද නැත්තම් අර කියන්නේ බොරුවක් කියනකොට අතේ පත් වෙන බොරුවක් තමයි අපි කියන්නේ. ඉතින් ඒක එහෙම කරන්න යන්න එපා. හරියාකාරව හිතලා හරියාකාරව කරන්න. එතකොට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. එතකොට මේ තියෙන SuperDS එකනොත් මේ ඇඩ්වාන්ටේජ් එක ගන්න පුළුවන්. ඒක 100%ක්ම ඇත්තටම ඒ ඔපචුනිටි එක තියෙනවා. ඉතින් තමන්ට කැමති විදියට ඒක පරිහරණය කරන්න, කැමති දේ කරන්න. අනිත් එක තමයි SuperDS එකේ හදලා තියෙනවා WhatsApp, Telegram group එකක් තියෙනවා. ඉතින් එතනදී අපේ ලංකාවේ නියෝජනය ගැන පොඩ්ඩක් දෙපාරක් හිතන්න. right. මට personally කියපු දේවල් තියෙනවා මම කැමති නැහැ මේක කතා කරන්න මේ ඇයි කියලා. guideline එකක් තියෙනවනම්, rules and regulation එකක් තියෙනවනම් කතා කරන විදි example එකට පිටරට කෙනෙක් handle කරන group වල සිංහලෙන් කතා කරන්න යන්න එපා. මේ උදාහරණය ඔලුවට දාන්න පුළුවන් නම් අපිට ඇත්තටම ලොකු දෙයක් කරගන්න පුළුවන්. මේවා represent කරන්නේ country එකක් කියලා හිතන්න. right. ඉතින් පොඩ්ඩක් ඒ ගැන දෙපාරක් හිතන්න. හරියටම හරියාකාරව වැඩේ කරගෙන යන්න. right. මොකද opportunities ගොඩක් ලැබෙයි. මම මගේ post එකක් දාලා තිබ්බා. මේකේ SuperDS එකේ coupon code එක issue එකක් වෙලා කතා කරාට පස්සේ අත් එක්ක කතා කරලා ලංකාවේ කෙනෙක් ඒගොල්ලන්ගේ developer team එකට අරගෙන තිබ්බා. ඉතින් opportunities තියෙනවා. හරියාකාරව ඔයගොල්ලන් grab කරගන්න පුළුවන්. මම පොඩි දෙයක් කිව්වේ මතක තියාගන්න ලංකාව represent කරන්නේ අපි පිටරට තැනක යනවා. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ඊපල් hub. ඒකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට ජය. And all the very best. Bring more to Sri Lanka. Happy selling.